ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ නූඩල්ස් රෙසිපි එකක්. ඉතින් සාමාන්‍ය විදිහට ලිපේ නෙමෙයි මම අද මේ නූඩල්ස් එක හදන්නේ. රයිස් කුකර් එකෙන් මේ වගේ රසම රස නූඩල්ස් එකක් හදාන්න තමයි අද මම කියලා දෙන්නේ. විනාඩි 10කින් වගේ සම්පූර්ණ කෑම වේලක්ම ඔයාලට ලෑස්ති කරගන්න පුළුවන්. මේ නූඩල්ස් රෙසිපි එකට ඔයාලා කැමති ඕනම දෙයක් එකතු කරන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මේ පෑන් එකට එකතු කරනවා තද උණු වතුර ලීටර් එකක්. ඒකටම එකතු කරනවා සාමාන්‍ය නූඩල්ස් ග්‍රෑම් 100ක්. ලුණු කුඩු තේ හැඳි කාලක්. මම තද උණු වතුර එකතු කළේ ඉක්මනටම නූඩල්ස් එක තඹ ගන්න. ඉතින් ඔයාලට මේ විදිහට තද උණු වතුර එකතු කරන්නේ නැතිව රයිස් කුකර් එකේ පොට් එකට වතුර දාලා වතුර එක උණු වෙනකොට නූඩල්ස් ටික දාලා හදා ගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ එකක් අරගෙන චුට්ටක් පොඩි කරලා බලන්න මෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕන. දැන් අපේ නූඩල්ස් ටික තැම්බිලා තියෙනවා. දැන් අපිට පුළුවන් වතුර ටික පෙරා ගන්න. ඊළඟට චුට්ටක් තුනී කරලා අපි පැත්තකින් තියාගනිමු. දැන් රයිස් කුකර් එකේ පොට් එකටම මම එකතු කරනවා තෙල් මේස හැඳි 2ක් 3ක් විතර. තෙල් ටික රත් වෙද්දී අමු මිරිස් කරල් 2ක්. ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැන්දක් එකතු කරලා හොඳට බැද ගන්න. ඊළඟට මම ඒකටම එකතු කරනවා රට ලුණු පොඩි ගෙඩියක්. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු කුඩු එකතු කරන්න පුළුවන්. ලුණු ටික මෙන්න මේ වගේ බැදුනට පස්සේ මම එකතු කරනවා කැරට් ගෙඩියකින් කාලක්, පාට කීපයකින් බෙල් පෙපර්ස්, ඊළඟට මම එකතු කරනවා ගෝව ටිකක්. ගෝව ටික එකතු කළාට පස්සේ මෙන්න මේ වගේ චුට්ටක් අවලම් කරගෙන අපි එකතු කරගනිමු විනාකිරි තේ හැන්දක්, සෝයා සෝස් මේස හැඳි 2ක්, තක්කාලි කෙච්චප් හෝ තක්කාලි සෝස් මේස හැන්දක්, චිලි සෝස් මේස හැන්දක්. දැන් ඔයාලා කැමති නම් ඩාර්ක් සෝයා සෝස් මේ වගේ මේස හැන්දක් එකතු කරන්න පුළුවන්. මම දැන් එකතු කරන්නේ ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්. මේ වෙලාවේදී ඔයාලා ලුණු රස බලන්න ලුණු මදි නම් ලුණු එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම එකතු කරනවා සීනි තේ හැඳි කාලක්. දැන් මේ සෝස් එක හොඳට උණු වෙන්න තියන්න. ඊළඟට මම එකතු කරනවා අපි තඹගත්ත නූඩල්ස් ටික. මෙන්න මේ විදිහට නූඩල්ස් ටික හොඳට කවලම් කරගන්න. නූඩල්ස් ටික හොඳට කවලම් වුණාට පස්සේ මම එකතු කරනවා නිවිති කොළ ටිකකුයි ලුණු කොළ ටිකකුයි. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. හරිම ලස්සන පාටට සුවඳට තියෙනවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට පිළිගන්වන්න. හරිම ලස්සන පාටට රසට තියෙනවා. කැමති ඕනම දෙයක් වලට එකතු කරන්න පුළුවන්. මස් වර්ග, සොසේජස්, බිත්තර මේ වගේ ඕනම දෙයක් වලට එකතු කරන්න පුළුවන්.
ඉතින් හරිම ලේසි විනාඩි 10ක්වත් යන්නේ නැහැ. හරිම පුංචි වෙලාවකදී සම්පූර්ණ කෑම වේලක්ම ඔයාලට ලෑස්ති කරගන්න පුළුවන්. ඔයාලට මේ කාලෙට ගැලපෙන විදියට මේ වගේ රසම රස කෑම වේලක් හරිම පුංචි වෙලාවකදී හදාගන්න පුළුවන්. දර ඕන නැහැ, ගෑස් ඕන නැහැ. රයිස් කුකර් එකේම හිතුණු ගමන්ම හදන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.